ඔය ලංකාවේ කුරුණෑගලද? නෑ නෑ පිස්සුද, ලංකා කුරුණෑගල කොහෙද මෙහෙ තියෙන්නේ? එහෙනම්? අපි එනවා ඩෝහවල තියෙන්නේ කුරුණෑගල සලූන් එකට. ඔයාලත් එන්න හරිද? ඒ ලස්සන ලස්සන කොණ්ඩේ ටික කපලා නේ තරුණයෙක් වෙමු. ඉන්ෂාල්ලා. මේ ඉන්නේ අපේ අලුත්ම නර අය කුරුණෑගලෙන් කොණ්ඩේ කපලා ඇවිල්ලා ඉන්නවා. දැන් අපි යන්නේ අවුරුද්දට තව දවස් 3යි තියෙන්නේ. ඒ දවස් තුනට එන්න යාළුවනි, ලංකාවේ ඉඳන් එන්න, ටිකට් දාගෙන එන්න, නැත්නම් අපි අර කොණ්ඩේ කපන් යන්න යන්න. මේ තියෙන්නේ අපේ කුරුණෑගල සැලූන් එක එන්ට්‍රන්ස් එක. මේ අම්බි අපි ආවේ කුරුණෑගල සැලූන් එකට නේ. මේ අපේ අයියා කොණ්ඩේ කපලා ඉවරයි කැපිලා නළුවෙක් ඉන්න අවුරුදු 50 පැනලා. ඒ වුණා නාකියෙක් තමයි. දැන් ඌ කියන නාකියෙක් කියලා කියන්න එපා කියලා. අවුරුදු 38ක කොල්ලෙක් කියන්න කිව්වා. හරි දැන් අපි යනවා. දැන් මාවත් බලන්නකෝ කොහොමද ඉන්නේ කියලා. වීඩියෝ එකේ කොණ්ඩේ කපලා වීඩියෝ එකෙන් පස්සේ බලන්නකෝ. හරි. හැඩය කොහොමද කියලා? හැඩේ කොහොමද කියලා. අය රන්තරු චූටි මල්ලි කෙනෙක් වගේ. නේ? ආසෙ හිතේ අපි දෙන්නා බලනකොට නේ. අම්මට උඩු. මේ තියෙන්නේ අපේ සැලූන් එක. මේ ලංකාවේ ඉන්න යාළුවනේ තව දවස් 3යි තියෙන ඊද් එකට. හරි ඇවිල්ලා කොණ්ඩේ කපන්න රියල් 50ක ඕන තරම් කොණ්ඩේ කපන්න පුළුවන් මේ. ඒ රියල් 50කට අන්න මේ වැඩකාරයෝ ටිකක් ඉන්නවා. මේ ඉන්නේ අපේ වැඩකාරයෝ ටික. මේ ඉන්නේ අපේ වැඩකාරයෝ. කොහොමද? මාන්සි වගේ නේ. ආ? කොහොමද අම්මා ගායි? මේ මං ඩෝහා ආපු කාලේ ඉඳන්ම මෙයාගෙන් තමයි කොණ්ඩේ කපන්නේ. ජය වේවා. හරි සුපිරි වැඩකාරයෙක් තමයි. Thank you බෑ. මේ නේ අපේ මීගමුවේ ජෝපර්. යෝ. කොහොමද? හරි මල්ලි. කපනවනේ? කම්මු කම්මු. හරිද? ආයේ කොල්ලෙක් කර ගන්න හරිද? කැල්ලක් හැම සෙට් කරගන්න. දෙනිත ඒ කොට්ටාව කොට්ටාව. ආ කොහොමද? අම්මට ඔඩු ඈ. මෙතන මචං ඔක්කොම ලංකාවෙන් අපේ උන් ඉන්නේ. අපේ උන් ඉන්න තැනක්. හරි අනිවාර්යයෙන්ම එන්න මේ වීඩියෝ එක බැලුවොත් මේ සැලූන් එකට එන්න. ඔක්කොම අපේ උන් අපේ ගමේ හැඩයට නේ මචං. අනිවාර්යයෙන්ම ලංකා වයිබ් එක එකෙන්ම. හරි එහෙනම් ජය වේවා. ආපන් ආපන්. ඔව් අහන්න. අයි කොහොමද කපන්නේ? මල්ලි මේ ඔළුව දීලා තියෙන ඔයාට. හරිද? මේ කොණ්ඩේ ඔයාගේ කැමති විදිහට කපන්න. හරි? එහෙනම් එලකිරි ඈ. මේ ඉන්නේ කොහොම නළුවා? ඈ වැඩකාරයාට බොරු බය කියන්නේ මෙයාට තමයි ඈ. එන්න වැඩකාරයා. හරි? මේ තව අපි මෙතන ඉන්නේ ඔක්කොම ලංකාවේ ඈ. ඈ සසි. මේ අය අනිත් බොක හොඳ වැඩකාරයෝ ටිකක් තමයි ඉන්නේ මෙතන. හරි එහෙනම් ජය වේවා.